යාළුවනේ. ඉතින් අද ගෙනත් තියෙන්නේ Minecraft අංක 1. අංක 1 කිව්වා දතා ඉතින් මේවා පළවෙනි වීඩියෝ කියලා. ඉතින් යාළුවනේ අද මම මේ වීඩියෝ කරන්නේ මේ මොකද්ද මේ මගේ පුංචි බායි ගෙදර හදනවා. ඔක්කොම පේනව නෑ. මේ පාර තියෙන මේ පුංචි ගෙදර. ආ මේ තියෙන මගේ වගාව. ඒක නෑ ඒක ලොකු වගාව. දැන් මම පාර මේ එළවලුන් ගත්තා. මේ තියෙන මගේ පුංචි බයි ගෙදර. අර කිව්වා බායි ගෙදර. මේ වගාවක් ඒ ඒක ගණන් ගත්තා. ඒක මං මේ ඉතින් මං මේ ගෙදර භාගේ අර පොඩි අපි අරගෙන දිනමු හදමු. ඉතින් යාළුවනේ මේ පොඩි මේ හිලා හිලා කරකම් ඔය නා. ඉතින් යාළුවනේ මෙන්න මේ ගෙදර මේ හිලා නකෝ. මෙන්න මේ ගෙදර මේ නේද? ඒක වාලේ එක දා දෙක ආවේ. මේ බලන්න මම වීඩියෝ එකක් කරන් හිටියා. ඒකේ ලී හොයන වීඩියෝ එක ලී හොයාගත්තා. ලී හොයාගත්තා වැඩක් වුණේ නෑනේ. ඒකේ මේ වීඩියෝ එක අංජුම් බුල්ලුම් වෙලා නැති වෙලා ගියා. හරියට මේ පඩි වෙලා ගියා වගේ. ඉතින් ඒ මුණ එකේ මං හිතුවා ඒ ඒක අලුතින් හදන්න ඕනි කියලා. ඉතින් මං හිතුවා මේ ඒකේ දාන්න කියලා. ආයෙත් මුල ඉඳන්. මුල ඉඳන් කිව්වම මුල ඉඳන්ම නෙමෙයි. ආ මේ මං කලින් වීඩියෝ එක කවුවා වගේ මේක එක ආවා. ඒක නැතුව මෙන්න ඒක මොකද්ද මේ? මෙන්න මේක මේ. ආ පේනවද නෑ මුලින්ම මං පේනවද නෑ. මෙන්න මේක මොකද්ද මේ? මෙන්න මේක මෙන්න මේක. ඒ මොකද්ද? එන්න තමයි මං දන්නේ කියන්නේ. ඒ මොකද්ද ඒකෙන් කරන්නේ මොකද්ද? දන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න. ඈ කොහොමද මෙතන කෝල් එකක් ආවේ? ඒක ලියපන් මං එන හොයාගත්ත අර අපි එන යාව වැඩි වැඩේට ගමු. යාළුවා මං කලින් කිව්වා වගේ මේකෙත් කියන්න. යාළුවනේ සබ්ස්ක්‍රයිබ් මේ ඔය නිකන් තියෙන ලයික් බටන් එක පුංචි තට්ටුවක් දාන්න. ඒක එක පහළ තියෙන කළු පාට බටන් එක මේ තට්ටුවක් දාගෙන යන්න. මේ ලෝභ නැතුව ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්නකෝ. නැත්තම් මේ ඌවත් එක වැදෙනවා බාත් කොකල කරන්නේ. ඈ තේරුණා තේරුණා ඈ මොකද ඒ මොකද ඒ වුනේ? මං දන්නවනේ. අපි දැන් මෙන්න එක. මෙන්න එක මෙන්න එක පාතේ මේ පොළොවට වෙන්නම දැම්ම හරියයිද? අපි බාගෙට දාමුකෝ. අප්පර පොළොවෙන් දාන්න පුළුවන්. ඈ පස්සේ දෙක දැන් මම හැරෙන්න ඕනේ හැරුණත් ඒවා අන්තිම බුදු වෙනවා නේද? ඒ පාරේ මෙන්න මේ ලී අතින් කඩන්න. අද දෙකම එක සැරේ කරනවා. ඈ කොයිද මේ පස් What? ඕන බං. අපි වීඩියෝ එක කරමු. යෝ මේ පාරේ පොඩි යන මම ඈ ඈ මොකද්ද වුනේ? ඒ හොඳ. මේ ඔක දන්න මෙන්න මේ රන් බටන් එක එන වෙකින් දුණක් කියලා. ඒ විතර නෙමෙයි ගොඩක් උඩ යනවා කියලා. එතකොට ඔය මේ කර පේනවා මේ මේ යාදී මේ ගොන මේ බලන්න බලන්න මම ඒක මර හැරුවා. අතර අවුචි වැඩක් කරේ.. අර හිමින් දුවද්දි කොහෙද වෙරළා බලන්න, හිමින් දුවද්දි දැන් ඒ වේගෙන් දුවන වාසිය ඔබ දන්නවා දැන් මේ පියාඹන්න කොහොමද කියලා. පියාඹන්න කොහොමද කියන්නේ දන්නා නම් මේක කමෙන්ට් එක දාන්න. මං පියාඹන්න දන්නේ නෑ. පියාඹන්න දන්නා නම් ඒක ලොකු වාසියක්. ආ සුවර් එකට වගේ මේ අර වෙලාවේ මං මේ හදද්දි මේ ඔකාරි වෙලා බිම ටච් වෙලා ඉතින්. අච්චාක් ඉතින් අතින් ටච් වුණාට එහෙම හැදෙන්නේ නෑ නේද? මොකද සවලක් හරි තියෙන්න බෑ. මට මේ පොරෙන් පුළුවන්ද? පොරෙන් පොරෙන් වෙලා ඉතින් නේ. ඒ බොන්න ඕනි ප්‍රශ්නයක්. අර කණුවේ ඉඳගෙන නම් සුපිරියම හදුවා. ඒක අවුලක් ඉතින් ඒක නැතුව නිසා. මං දිගටම මේ මයින්ක්‍රාෆ්ට් වීඩියෝ ඒකේ මේකේ වීඩියෝ දාන්න හිතාගෙන ඉන්නවා. දැම්මොත් එහෙම අනිවාර්යෙන් ඕක බලන්න. බලලා ඉතින් නිකන් ඉන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. මං ඉතින් මේ ටික දාන්න. නැත්තම් මේක මොකද මොන වල එලා යන්නේ මට වෙච්ච දේ බලන්නකෝ. මං මේක හදා හදා ඉඳි ලී වුණා. ලී වුණා කියලා දන්නවනේ. ලී වුණා කියන්නේ අය හදන්න වෙන්නේ. දැන් ඉතින් ලී ඕනේ. ඉතින් අපි දැන් ලී ටිකක් කපාගෙන යමු. මම ඉතින් නෑ නැත්තම් ගේම් මෙහෙම යන්නේ. මෙහෙම යන්නකෝ. ගේම් නරක. අන්න ඉතින් ළඟට අපි මේක. ආ මේ ඔකක් කියන්න දෙයක් තියෙනවා මේ නැවතුණා මේක මේ වේගෙන් දුවන එක දාලා මේ එක සැරේම නැවතුණා මේ මොකද අර අපි වේගෙන් දුවන එක ඒක ඉවර වෙනවා. මේ ලී එක කපා ගන්න ඕනේ ඒක නම් ඒක වීඩියෝ ගොඩක් වෙලා යනවා මේක ඒ වීඩියෝ ඉවර කරලා ඉන්න. අන්න ඒ අන්තිම ලී කුට්ටිය කරා මේ පළවෙනි දා තමයි මම මේ 50 කල කරලා ගත්තේ මේ පේනවද නෑ මේ 55 මේ 53ක් වැඩිත් එක්ක මං හිතන විදිහට ඉතින් 53ක් වැඩිනේ. ඉතින් මං හිතුවා 53 වැඩිත් එක්ක ඉතින් ඒ කියන්නේ තව නෑ කියන එකනේ. ඉතින් මං හිතුවා මං එන්න. තාම පොඩි රෑත් නිසා අපි එහෙනම් දැන් යමු. එන්න කාසින් තේරෙනවා. මං ඒ යන මේ පොරක් කඩා පොරව දෙකක් පොරවක් කඩනවානේ. ඉතින් මං පොරක් කඩා ගන්න කාසින් දෙකක් කරුවා. මේ බලන්නකෝ මේ ඔයාලත් කියන්නේ ආවනේ මේ අත්ත මේ මම දැන් ඒ ඉද්දි මේ ඒක තමයි මේ දුන් දුන් ගාලා මේ පොළොව ඒ ගහේ තියෙන මෙන්න පැලැටි ගල ගල ඒක දන්නා ඉතින් අර ගැලෙන්න ගත්තා. ඉතින් මං කරේ මේ ඉක්මනට ඒ ටික අරගෙන යන්න හදද්දී මෙන්න ඉතිකුත් ගත් එක මේ බියත් අතරා. ඒකේ මේ කැඩුනේ වලින් කැඩුනේ වලින් ගේ කැඩුනේ එක කඩපු ඒ වලින් හොඳේ. මේ දුන් මේ දුන් දුන් ගාලා මේ බිය ඇතුළේ ගත්තා. ඉතින් මං කරේ මං හොඳටම බය වෙලා මේ ඉක්මනට ආවා. ඒකම සද්දෙකුත් ආවා මං අමුතු සද්දයක්. පළවෙනි එක අමුතු සද්දෙකුත් ආවා. ඉතින් මං ඉක්මනට ආවා. දැන් අපි ළඟ කුට්ටි කීයක් තියෙනවද කියලා බලමු. එකයි ඒ කන්නේ 124යි නෑ 8යි. ඒ මොකද? 128යි 8යි 100 මොකද ඉන්නේ? මේ පාය ගාන මතක ඉතින්. 132ක් තියෙනවා. හිතන්න යාළුවනේ 132ක් කියන්නේ මදි වේ දන්න කිසි අලුවා මොකද තව හදාගන්න පුළුවන්නේ. අනේ නම් මේ කොළා ඉක්මනට මං දාන්න. ඉතින් යන්නේ ඔන්න ආයේ පොළොව හදාගත්තා. මෙන්න මේ තව එන්නේ. මං පොළොව දා වෙලා ගියා. මං හිතා හිටියේ ඒ පහකින් විතර මේ අර අර ගිලි හදාගත්ත මදි තිබ්බ ඉඳලා මේ විනාඩි 5කින් විතර මට වහලේ ඔක්කොම හදාගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි බැරි වුණා. මං ඒක තමයි පොඩ්ඩක් අර රැ වෙලා දැන් මං නිදි මලත් එක්ක ඒ මං ඒක ඉතුරු කොට මේ මං වෙන වීඩියෝ එක දානම්. ඒක මේ මම මේක මේ ෆොටෝ එක දාන මේ බැක් කරේ ෆොටෝ එක තමයි මේ අනිත් එක දාන්නේ මතක තියාගන්න. ඒ නිසා මේකම තමයි අනිත් එක දාන්නේ. මම මේකේ පළවෙනි එක කියා අයින් එකෙන් ගන්න. ඊළඟ අනිත් එකේ මේ දෙවෙනි එක කියලා ගන්න. ඒක මේ ෆොටෝ එක තියෙනවනේ. අර අපි මේකෙද්දි අර පෙන්නන්නේ එන්න එක තියෙනවනේ. එන්න එක තමයි මේ තියෙන්නේ හොඳේ. එන්න එක මේ එන්න එක තමයි මේ 1 2 කියලා දාන්නේ. මම මෙන්න එක 1 කියලා දාන්න. අනිත් එකේ 2 කියලා දාන්න. එතකොට දෙවෙනි එක වීඩියෝ බලන්න පුළුවන්. මං අද රාත් ඒ වීඩියෝ එක හදා දාන්නම්. එහෙනම් මම ඉතින් අවසන් කරන වීඩියෝ එක. එහෙනම් සුබ රාත්‍රියක්. වීඩියෝ එකම ඉවර කරා බයි..